Hello my friends, welcome to Evoclicks YouTube channel. ඔන්න ඉතින් වෙනද වගේම අදත් වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් එකක් තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. අලුතෙන් ගෙදරක් හදන්න කැමති ඔයාට වගේම තියෙන ගෙදර ලක්සරි ටයිප් කරගන්න කැමති ඔයාට තමයි මේ වීඩියෝ එක. ඉතින් අද මං ඇවිත් ඉන්නේ නාවල නිව් සන් සෙරමික් ෂෝරූම් එකට. ඉතින් මේ තියෙන්නේ මෙයාලගේ ෂෝරූම් එක. ඔයාලට පේනවා ඇති එයාලා හරි ලස්සනට ඒක ඕගනයිස් කරගෙන තියෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මෙයාලගේ ටයිල් කලෙක්ෂන් එක. ඔයාලට පේනවා ඇති මෙයාලා ටයිල් සයිස් ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් ටයිල් එක තෝරගන්න ගියාම ඒක අපිට ගොඩක් පහසුයි. ඉතින් මෙතන තියෙන්නේ 2x2 size floor tiles. ඉතින් එක එක කලර්ස් වලින් මෙයාලා ගාව ටයිල්ස් තියෙනවා. ඒ විතරක් නෙමෙයි 3D, matte, ceramic වගේ විවිධ වර්ගයේ ටයිල්ස් මෙයාලා ගාව තියෙනවා. මෙතන තියෙන්නේ බාත්රූම් වෝල් ටයිල්ස්. ඔයාලට පේනවා ඇති එතනත් එක එක ඩිසයින්ස් තියෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි මෙයාලා මේවා ඩිස්ප්ලේ කරලා තියෙන විදිහ. ඉතින් මෙතන තියෙන්නේ කිචන් වෝල් ටයිල්. ඒ කියන්නේ පැන්ට්‍රි එකට අදාළ වන ටයිල්ස්. ඉතින් මෙතන තියෙන්නේ ප්‍රින්ටඩ් කරපු ටයිල්ස්. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි ඒ ටයිල් කලෙක්ෂන් එකත්. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙයාලා ගාව ලොකු ඒරියාස් කවර් කරන ටයිල්ස් තියෙනවා. මෙතන තියෙන්නේ එන්න ඒ වගේ ටයිල්ස්. ඉතින් අපි බලමු තව මෙයාලා ගාව මොනවාද තියෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ මෙයාලගේ සැනිටරි අයිටම්ස්. ඉතින් ඔයාලට පේනවා ඇති කොමඩ් සින්ක්ස් වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මෙයාලගේ මෙතනත් ටයිල් කලෙක්ෂන් එකක් තියෙනවා. බාත්රූම් ඇතුළට වෝල් එකට ෆ්ලෝ එකට වගේ අලන ටයිල්ස් මෙතනත් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති හරි ලස්සන ටයිල් කලෙක්ෂන් එකක් ඒක. එහෙනම් ඉතින් අපි මෙයාලගේ සෙකන්ඩ් ෆ්ලෝ එකටත් ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතනත් මෙයාලා හරි ලස්සනට ඕගනයිස් කරගෙන තියෙනවා. මෙතන තියෙන්නේ සින්ක් ටබ් එකත් එක්ක එන LED mirrors. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙයාලා ගාව ලොකු ෂවර් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඔයාලගේ අවශ්‍යතාවය අනුව ගැලපෙන ෂවර් එක මෙයාලගෙන් තෝරගන්න පුළුවන්. ඒ විතරක්ද ඔයාලගේ වොෂ්රූම් එක ලක්සරි කරගන්න කැමති නම් මෙයාලගෙන් ලක්සරි ෂවර් එකකුත් අරගන්න පුළුවන්. ඉතින් පේනවනේ බටන් එක ප්‍රෙස් කරන්න විතරයි තියෙන්නේ. මෙතන තියෙන්නේ වෝල් මවුන්ට් කොමඩ්ස්. මෙතන තියෙනවා එක එක ටයිප්ස් වල සින්ක්. ඉතින් දැන් ඒවත් මෙයාලගෙන් තෝරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ වගේ ඩිසයින් කරපු සින්ක් වගේම කොමඩ්ස් වගේ දේවලුත් මෙයාලගෙන් මිලදී ගන්න පුළුවන්. මෙතන තියෙනවා විශේෂ දෙයක්. ඔයාලා කවුරුත් දන්න සින්ක් කැබින්. ඉතින් ඔයාලගේ අවශ්‍යතාවය අනුව ඔයාලගේ ෂැම්පූ, කන්ඩිෂනර්, ෆේස් වොෂ් වගේ දේවල් මේ කැබින් එකට දාලා තියාගන්න පුළුවන් පහසුව තියෙනවා. ඉතින් ඔයාලගේ වොෂ්රූම් එකටත් මේ වගේ සින්ක් කැබින් එකක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම නිව් සන් සෙරමික් එකෙන්ම අරගෙන යන්න. ඉතින් ඒ විතරක් නෙමේ වොෂ්රූම් එකට අවශ්‍ය කරන අනෙකුත් ඇක්සසරීස් මෙතන තියෙනවා. ඉතින් මෙතන තියෙනවා ජගුසි එකක්. ඔයාලට පේනවා ඇති දෙන්නෙක්ට යූස් කරන්න පුළුවන් එකක් තමයි මෙතන තියෙන්නේ. දැන් ඉතින් මෙයාලා ගාවේ මේ වගේ ලක්සරි ජගුසිත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඩයිනින් ටේබල් ගාව තියෙන සින්ක් ටබ්. ඉතින් මේ වගේ බාත් ටබ්සුත් ඔයාට මෙයාලගෙන් මිලදී ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ PVC doors collection එකක්. උණු වතුර නාන්න කැමති ඔයාට මේ වගේ හීටර් එකකුත් ඔයාගේ වොෂ්රූම් එකේ හයි කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ෂවර් කියුබිකල් එකක්. ඒ විතරක් නෙමෙයි, මෙයාලා ගාව ලක්සරි ෂවර් කියුබිකල්ස් උත් තියෙනවා. ඉතින් එන්නකෝ ඔයාලට මං පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ තියෙන්නේ ලක්සරි ෂවර් කියුබිකල් එක. ඉතින් මේක ඇතුලේ Bluetooth musics, ඒ විතරක් නෙමෙයි මසාජස් වගේ දේවල් ගොඩක් මේකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් නාන ගමන් මියුසික් එකක් අහගෙන නාන්න කැමති ඔයාට තමයි මේ ලක්සරි ෂවර් කියුබිකල් එක. ඉතින් මේ වගේ කියුබිකල් එකක් මමත් ෆස්ට් ටයිම් තමයි දැක්කේ. ඉතින් ඇත්තටම මට ආස හිතුණා, මට ඒ වෙලාවේ පිස්සු වගේ මේක හිතා ගන්න බැරුව. ඉතින් ඔයත් ඉතින් මියුසික් එකක් අහන ගමන් නාන්න කැමති නම් ඉතින් අනිවාර්යයෙන්ම නිව් සන් සෙරමික් එකෙන් මේ වගේ ලක්සරි කියුබිකල් එකක් අරගෙන යන්න. ඒ විතරක් නෙමෙයි, ඒ වගේ කිහිපයක්ම මෙයාලා ගාව තියෙනවා. මෙතන තව ඇක්සසරීස් තියෙනවා වොෂ්රූම් එකට අවශ්‍ය විදිහේ. ඉතින් ඔයාලට පේනවා ඇතිනේ. අපි දැන් බලමු කිචන් අයිටම්ස් මොනවද මෙයාලා ගාව තියෙන්නේ කියලා. ඉතින් පේනවා ඇතිනේ හරි ලස්සන කිචන් එකක් තමයි මෙයාලා මෙතන හදලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා කිචන් සින්ක්ස්. නෝමල් ඒවා වගේම මේ වගේ ලක්සරි කිචන් සින්ක්ස් මෙයාලා ගාව තියෙනවා. හොට් වෝටර්, එතකොට ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන් ටැප් එක, ඒ විතරක් නෙමෙයි හෑන්ඩ් වොෂ්. ඒ හැම දේම මෙතන තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකත් ෆුල් ලක්සරි සින්ක් එකක්. ඉතින් ඔයාලත් කැමති නම් ඔයාලගේ කිචන් එකටත් මේ වගේ ලක්සරි සින්ක් එකක් හයි කරගන්න. ඉතින් අනිවාර්යෙන්ම එන්න ඕන එකම තැන නිව් සන් සෙරමික්. ඉතින් මේ වගේ එකී මෙකී නොකී ගොඩක් දේවල් අපිට එකම වහලක් යටින් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ නිව් සන් සෙරමික් ෂෝරූම් එකට ආවොත්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ ගෙදරත් අලුතෙන් හදන්න ඉන්න කෙනෙක් වගේම තියෙන ගෙදර ලක්සරි ටයිප් කරගන්න කැමති ඔයා එන්න ඕන එකම තැන නිව් සන් සෙරමික්. ඒ විතරක් නෙමෙයි මෙයාලගේ ස්ටාෆ් එකත් ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි. අපේ අවශ්‍යතාවය මොකක්ද හඳුනාගෙන එයාලා අපිට හරිම දේ තෝරලා දෙනවා. ඉතින් එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන මම ආයෙත් එන්නම්. එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි මගේ YouTube channel එකත් subscribe කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.